ඔන්ලයින් මනී ගැන තාමත් ඔයා විශ්වාස කරන්නේ නැත්නම්, ඒ කියන්නේ ඉන්ටර්නෙට් හරහා මුදල් හම්බ කරන එක ගැන තාමත් ඔයාලට විශ්වාස නැත්නම් අදත් ඔයගලන්ට ගෙනාවා payment proof withdraw එකක්. ඔයගලන්ට මතක ඇති Hypeptc වෙබ්සයිට් එක හරහා මුදල් උපයන විදිය ගැන පියවර දෙකක් ආශ්‍රයෙන් මම වීඩියෝ දෙකක් ඔයගලන්ට ඉදිරිපත් කරා. ඉතින් අදත් ගේනවා ඔයගලන්ට live withdraw එකක් රුපියල් 2000ක වගේ මුදලක් සජීවීව මම withdraw කරගන්නවා මගේ bank account එකට. මොකද මේ වෙබ්සයිට් එක ලංකාවේ නිෂ්පාදනය කරපු එකක් සහ දැනට payment proof දැන් ලංකාවේ හොඳම වෙබ්සයිට් එකක් කියලා මේක හඳුන්වන්න පුළුවන්. තාමත් ඔන්ලයින් මනි ගැන ඉන්ට්‍රෙස්ට් නැත්තම්, මම ඔන්ලයින් මනි හම්බ කරන එක ගැන තාමත් ඔයගේ විශ්වාසය නැත්තම්, ඔයා මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන් Hypeptc වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙනවම තමයි. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. අපේ Hypeptc වෙබ්සයිට් එක ගැන මොනවා හරිම නොදන්න දෙයක් තියෙනවා නම් account එක හදාගන්න විදිය ආශ්‍රයෙන් හැම දෙයක් ගැන පාල description එකේ link තියෙනවා. ඔයගලන්ට ඒව ආශ්‍රයෙන් බලන්න පුළුවන්. අද වීඩියෝ එකේ අපි කතා කරන කොහොමද live withdraw එකක් ගන්න කියලා Hypeptc එකේ තුන්වෙනි වීඩියෝ එක විදිහට අපි කතා කරන්නේ. එහෙනම් channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න. එයාගේ වීඩියෝ එක තමයි අනිවාර්යෙන් like එකක් comment එකක් add කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔගලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකත් ගෙනව Hypeptc වෙබ්සයිට් එක හරහා ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් එකක් ගන්න කොහොමද කියලා. ඉතින් මම තව වීඩියෝ එකක් ගෙනවා ඔයගොල්ලන්ට මේ විදිහටම Hypeptc වෙබ්සයිට් එකෙන්. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මගේ බැලන්ස් එක $10ක් පෙන්නනවා. ඉතින් මම අද හදන්නේ මේ $10 මගේ account එකට pay out එකක් ගන්න. සුපුරුදු පරිදි live withdraw එකක් ගන්න විදිහ තමයි කතා කරන්නේ. ඉතින් ඔයා තාමත් මේ වෙබ්සයිට් එක ගැන තාමත් මේ දේවල් ගැන අතදා බලලා නැත්නම් පහළ description එකේ link එක තියෙනවා. ඔයගලන්ට ඒකට ගිහිලා register වෙලා Hypeptc වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනද මම දැනට pay out ගත්තු ඒවා මෙතන තියෙනවා. ඒ විස්තර හැම දෙයක්ම මගේ account summary එක දැක්කොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් නම් මම අර ටිකට් එකක් add කරගෙන ඉවරයි pay out එකක් ගන්න. ඉතින් මම ඒක ගන්න විදිය පෙන්නන්න ඔයගලන්ට මෙතන support කියන කොටසට එන්න ඕනේ. pay out එකක් දාන්න කලින් support කියන කොටසට ආවට පස්සේ මෙතන create a new ticket කියන එක දෙන්න ඕනේ. ඔයගලන්ට පේන නිකන් කලින් money withdraw දාපු දෙකක් තියෙනවා. මම මෙතනින් create a new ticket කියන එකට වෙලා subject එක විදියට සුපුරුදු පරිදි දානවා money withdraw කියලා. money withdraw කියලා add කරලා මෙතන money withdraw කියලා මම add කරලා ඊට පස්සේ මෙතන මගේ සම්පූර්ණ account විස්තර ටික මම දාගන්නවා. account එකේ number එක, එතකොට account branch එක, ඊට පස්සේ මගේ නම සහ මාව contact කරගන්න පුළුවන් phone number එකක්. ඉතින් මේ විස්තර ටික අනිවාර්යෙන් add කරගන්න. මොකද ඔයගොල්ලෝ මොකක් හරි account එකේ number එක හරි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මෙතනින් ඔයගොල්ලන්ට ඒගොල්ලෝ contact කරගෙන අවශ්‍ය විස්තර ටික පුරවගෙන අදාළ මුදල් ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මම account විස්තර ටික add කරගත්තට පස්සේ send කියන බටන් එක click කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට වැටෙනවා your support request successfully කියලා. ඊට පස්සේ මම නැවත මගේ account එකට එනවා. my account කියන එකට එනවා. තාම මගේ pay out එක අරගෙන නැහැ. මම මුලින්ම support ticket එකක් complete කරගත්ත එක කරේ. ඊට පස්සේ මම එනවා withdraw කියන කොටසට. withdraw එකට ආවට පස්සේ මම දැන් මගේ bank transfer එකක් කරගන්න හදන බැංකුවට මෙතනින් ඇවිල්ලා මෙතනින් මගේ සම්පූර්ණ විස්තර ටික තියෙනවා. මගේ බැංකුවේ බ්‍රාන්ච් එක, එතකොට account number එක, නම, phone number එක, අදාළ option විස්තර ටික, withdraw කරන සල්ලි ප්‍රමාණය මෙතන වැටලා තියෙනවා. මම මෙතනින් send button එක click කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා your payment request was successfully submitted කියලා. ඊට පස්සේ account summary වලට ආවොත් මගේ දැනට දැන් balance එක 0යි කියලා පෙන්නන්නේ. pending withdrawal එක $10ක් කියලා පෙන්නනවා. ඉතින් මේක අපිට රිසිව්ඩ් වෙනවා ඇත්තටම සාමාන්‍යයෙන් පැය 2ක් පැය 3ක් විතර මේගොල්ලෝ කියන්නේ 24 hours ඇතුළත withdraw කරනවා කියලා. ඉතින් මේක අනිවාර්යෙන් පැය 2ක් පැයක් ඇතුළත අනිවාර්යෙන් ඔයගලගේ account එකට සල්ලි ටික add වෙනවා. ඉතින් Hypeptc වෙබ්සයිට් එකේ account එකක් හදාගන්න කොහොමද? ඒ අදාළ විස්තර හැම එකම පහළ description එකේ link තියෙනවා. ඔයගලන්ට ගිහින් බලන්න පුළුවන්. එතකොට Hypeptc වෙබ්සයිට් එක ගැන මම කරපු තුන්වෙනි වීඩියෝ එක තමයි මේ. මොකද මේ වෙබ්සයිට් එකෙන් අත්‍තරම අපිට ඒ කියන්නේ ඔන්ලයින් මනි හොයන්න පුළුවන්. කිසිම අපහසුයක් නැතුව මේක අපිට තියෙන වෙබ්සයිට් එකේ ඇඩ්වර්ටයිස්මන්ට් view කරන්න. ඉතින් try කරලා බලන්න Hypeptc වෙබ්සයිට් එක ගැන මොකද හිතන්නේ? අපේ ඔන්ලයින් මනි වීඩියෝ සීරීස් එක ගැන මොකද හිතන්නේ? පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් කරලා තියන්න. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.